ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. අදත් ඔයාලා හැමෝම ආදරෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ මෙන්න මේ ලස්සන ටියුලිප් මල කොහොමද ගොතාගන්නේ කියලා. ඉතින් හරිම සරල රටාවකට තමයි අපිට මේ මල ගොතාගන්න තියෙන්නේ. ඉතින් මුලින්ම අපි බලමු මොනවාද අපිට මේ මල ගොතාගන්න අවශ්‍ය වෙන්නේ කියලා. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා ඌල්. අද මම මේ මල ගොතාගන්න පාවිච්චි කරන්නේ 4ply මිල්කොට් යාන් එක. ඉතින් මේ සඳහා ඔයාලට කැමති පාටක් පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී අද මම මල ගොතාගන්න මේ කහ පාටත් ඒ වගේම කොළය ගොතාගන්න මෙන්න මේ කොළ පාටත් පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට කැමති ප්ලයි ගානක කැමති පාටක නූලක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට මේ මලේ මැද පුරව ගන්න මේ වගේ ෆිලිංස් එහෙම නැත්නම් පැඩින් ටිකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට මෙන්න මේ වර්ග දෙකෙන් කම්බි කෑලි දෙකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ තියෙන්නේ ෆ්ලෝරල් වයර් එක. එහෙම නැත්නම් මල් කම්බි. ඔයාලා ගොඩක් දන්නේ බකට් කම්බි කිව්වහම ඉතින් මෙන්න මේ වගේ කම්බි කෑල්ලක් අවශ්‍ය වෙනවා අපිට. අපි ගොතා ගන්න කොළය වටේට තියලා ගොතා ගන්න. මොකද මේ කොළය අපිට එතකොට ශක්තිමත්ව අපිට ඕන විදිහකට නවන්න දිගාරින්න පුළුවන් විදිහට ගොතා ගන්න පුළුවන්. ඒ වගේම අපිට මෙන්න මේ වගේ බයින්ඩින් කම්බි කෑල්ලකුත් අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ ඔයාලට මෙතනදී ටිකක් ශක්තිමත්ව තියෙන හයිය ඕනම කම්බි කෑල්ලක් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී අරන් තියෙන්නේ අපිට සාමාන්‍ය හાર્ඩ්වෙයාර් එකකින් කඩේකින් වගේ ගන්න පුළුවන් බයින්ඩින් කම්බි කෑල්ලක්. ඒ කම්බිය මේ අගිස මම මලේ රඳව ගන්න පහසුවට මෙන්න මේ විදිහට රවුන්ඩ් කරලා තියෙනවා. ඉතින් අපි මේ කම්බි කෑල්ල පාවිච්චි කරන්නේ මල රඳව ගන්න. ඒ නිසා මලේ බරත් එක්ක මේ කම්බිය නැවෙන්නේ නැති වෙන ශක්තිමත් කම්බි කෑල්ලක් ගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම අපිට මේ මල කම්බියත් එක්ක සම්බන්ධ කරගන්න මෙන්න මේ වගේ ග්ලූ ගන් එකක් අවශ්‍ය වෙනවා. ඔයාලට ඇලවෙන ඕනම ගම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපි මල රඳව ගන්න කම්බිය ආවරණය කරගන්න මම අද පාවිච්චි කරන මෙන්න මේ වගේ ගම් ටේප් එකක්. ඉතින් ඔයාලට ගම් ටේප් නැත්නම් ඒ වෙනුවට ඔයාලා කොළය ගොතන්න ගන්න කොළ පාට වූල් එකම පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම අපිට නූල් කපා ගන්න කතරක් හරි ට්‍රිමර් එකක් හරි අවශ්‍ය වෙනවා. ඒ වගේම අපි මේ මල කොටස ගොතා ගත්තට පස්සේ පැඩින් පුරවලා උඩින් මහා ගන්න අපිට මේ වගේ යාන් නීඩල් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ වර්ග දෙකෙන් ඕනම නීඩල් එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අවශ්‍ය වෙන්නේ අපිට ඌල් එක ඇතුළට දාගන්න පුළුවන් විදිහේ සිදුරක් තියෙන නීඩල් එකක් වෙන එක පමණයි. අද මම මේ ටියුලිප් මල ගොතාගන්නේ මිලිමීටර් 3.5 ක්‍රොෂේ හුක් එකකින්. මොකද මම පාවිච්චි කරන්නේ 4ply යාන් එකක් නිසා. ඔයාලා පාවිච්චි කරන යාන් එකට අනුව ඔයාලා ගැලපෙන ක්‍රොෂේ හුක් එකක් පාවිච්චි කරන්න. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ මල ගොතා ගන්න. ඉතින් දැන් අපි බලමු කොහොමද ඉස්සෙල්ලාම මල ගොතා ගන්න කියලා. මුලින්ම අපි මැජික් රින් එකක් හදා ගන්න ඕනි. ඒ විදිහට රින් එක හදාගෙන අපි එක දන්වලක් ගොතා ගන්නවා. දැන් අපි මේ හදාගත්ත මැජික් රින් එකට සිංගල් ක්‍රොෂේ 7ක් ගොතා ගන්න ඕනි. සිංගල් ක්‍රොෂේ 1යි, සිංගල් ක්‍රොෂේ 2යි, සිංගල් ක්‍රොෂේ 3යි, සිංගල් ක්‍රොෂේ 4යි, සිංගල් ක්‍රොෂේ 5යි, සිංගල් ක්‍රොෂේ 6යි, සිංගල් ක්‍රොෂේ 7යි. ඒ විදිහට සිංගල් ක්‍රොෂේ 7 ගොතාගෙන අපි මේ රින් එක තද කරගමු. තද කරගෙන පළවෙනි සිංගල් ක්‍රොෂේ එක මුදුනට අපි මේ වටය ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරගන්නවා. දැන් තියෙන දෙවෙනි වටය. දෙවෙනි වටයත් එක දන්වලකින් පටන් අරගෙන අපි මේ ගොතාගත් සිංගල් ක්‍රොෂේ 7ට එක සිංගල් ක්‍රොෂේ එකකට සිංගල් ක්‍රොෂේ 2 ගානේ සිංගල් ක්‍රොෂේ වැඩි කිරීම වටයක් තමයි ගොතාගෙන යන්න තියෙන්නේ. මේ විදිහට මම
දංවල ගොතපු තැන හිඩසටම සිංගල් ක්‍රොෂේ 2 ගොතා ගන්නවා. ඒ විදිහට අපි දෙවෙනි වටයත් ගොතාගෙන අවසానයි. මේ දෙවෙනි වටයත් පළවෙනි සිංගල් ක්‍රොෂේ එක මුදුනට අපි ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරගමු. ඉතින් මෙතනදී වට සම්බන්ධ කිරීමේදී ඔයාලට පළවෙනි පිරවිල්ල හොයාගන්න බැරි නම් ඔයාලා ගොතාගෙන යනකොට පළවෙනි සිංගල් ක්‍රොෂේ එකට ස්ටිච් මාක් එකක් තියාගන්න. මේ විදිහට අපි දෙවෙනි වටයත් ගොතාගෙන අවසానයි. දැන් තියෙන තුන්වෙනි වටය ගොතා ගන්න. තුන්වෙනි වටයත් එක දංවලකින් පටන් ගන්නවා. තුන්වෙනි වටයේ රටාව තමයි සිංගල් ක්‍රොෂේ 1යි ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ වැඩි කිරීම 1යි. මුලින්ම අපි දංවල ගොතපු තැන හිඩසටම සිංගල් ක්‍රොෂේ 1ක් ගොතා ගන්නවා. ඉන් පස්සේ ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 2යි. එකම පිරවිල්ලට තමයි අපි සිංගල් ක්‍රොෂේ 2 ගොතා ගන්න. ඉන් පස්සේ නැවත ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 1යි. ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 2යි. එකම පිරවිල්ලට නැවත සිංගල් ක්‍රොෂේ 1යි. ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 2යි. එකම පිරවිල්ලට. ඉතින් ඔය විදිහට සිංගල් ක්‍රොෂේ 1යි සිංගල් ක්‍රොෂේ 2යි රටාවට අපි මේ වටයම ගොතා ගන්න ඕනි. ඔය විදිහට අපි තුන්වෙනි වටයත් ගොතාගෙන අවසానයි. තුන්වෙනි වටයත් පළවෙනි සිංගල් ක්‍රොෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරගන්නවා. දැන් තියෙන්නේ හතරවෙනි වටය. හතරවෙනි වටයත් දංවලකින් පටන් ගන්නවා. හතරවෙනි වටේ රටාව තමයි සිංගල් ක්‍රොෂේ 1යි ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ වැඩි කිරීම 1යි. නැවත ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 1යි. ඉතින් මේ රටාවට මුළු වටයම ගොතා ගන්න තියෙන්නේ. මේ විදිහට මුලින්ම මම දංවල ගොතපු තැන හිඩසටම සිංගල් ක්‍රොෂේ 1 ගොතා ගත්තා. ඉන් පස්සේ ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 2යි. එකම පිරවිල්ලට. ඉන් පස්සේ ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 1යි. ඉන් පස්සේ නැවත ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 1යි. ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 2යි. නැවත ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 1යි. නැවත ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 1යි. ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 2යි. ඊගව පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 1යි. ඉතින් ඔය විදිහට සිංගල් ක්‍රොෂේ 1යි සිංගල් ක්‍රොෂේ 2යි සිංගල් ක්‍රොෂේ 1යි කියන රටාවට මේ වටයම ගොතා ගන්න.
ඔන්න මේ විදිහට අපි හතරවෙනි වටයත් ගොතාගෙන අවසానයි. මේ වටයත් පළවෙනි සිංගල් ක්‍රෝෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරගන්න ඕනි. දැන් තියෙන්නේ පස්වෙනි වටය. ඉතින් ඔයාලා පස්වෙනි වටේ ඉඳලා 14 වෙනි වටේ වෙනකම් ඈම පෙරවිල්ලකටම සිංගල් ක්‍රෝෂේ එක ගානේ වට 10ක් ගොතාගෙන යන්න ඕනි. දාංවැලකින් පටන් ගන්නවා. මුලින්ම දාංවැල ගොතපු තැන හිඩසටම සිංගල් ක්‍රෝෂේ එකක් ගොතලා පටන් අරගෙන අපි මේ වටේටම තියෙන පෙරවිලි වලට සිංගල් ක්‍රෝෂේ එක ගානේ ගොතාගෙන යනවා. ඔන්න ඔය විදිහට මම සෑම පෙරවිල්ලකටම සිංගල් ක්‍රෝෂේ එක ගානේ එක වටයක් ගොතා ගත්තා. ඉතින් මේ වටේ අපි පළවෙනි සිංගල් ක්‍රෝෂේ එක මුදුනට ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරනවා. මේ විදිහට අපි සිංගල් ක්‍රෝෂේ එක ගානේ තව වට 9ක් ගොතා ගන්න ඕනි. ඒ කියන්නේ සම්පූර්ණ වට 10ක් අපි සිංගල් ක්‍රෝෂේ එක පෙරවිල්ලකට එක ගානේ ගොතා ගන්න ඕනි. ඉතින් මේ හැම වටයක්ම දාංවැල් එකකින් පටන් අරගෙන දාංවැල් එක ගොතපු තැන හිඩසට සිංගල් ක්‍රෝෂේ එකක් ගොතලා තමයි පටන් ගන්න ඕනි. ඉතින් මේ විදිහට සෑම වටයක්ම අවසානයේදී අපි මේ වටය පළවෙනි සිංගල් ක්‍රෝෂේ එක මුදුනට තමයි ස්ලිප් ස්ටිච් එකක් මගින් සම්බන්ධ කරන්නේ. ඉතින් මේ විදිහට එක පෙරවිල්ලකට එක සිංගල් ක්‍රෝෂේ එක ගානේ ඉතුරු වට අට ගොතාගෙන අපි හම්බ වෙමු. ඉතින් දැන් අපි ඔන්න මේ විදිහට වට 14 ගොතාගෙන තියෙන්නේ. ඉතින් අපි කලින් වට සම්බන්ධ කළා වගේ මේ 14 වෙනි වටය සම්බන්ධ කරන්න එපා. අවසානයේ වෙනකම්ම ගොතලා මේ විදිහට තියලා අපිට මේ උඩින් මහ ගන්න පුළුවන් වෙන විදිහට චුට්ටක් දිගට නූල් කොටසක් ඉතිරි වෙන්න අපි මේ නූල කපා ගන්න ඕනි. ඒ විදිහට නූල කපලා අපි මේ විදිහට කටුවෙන් නූල අයින් කර ගන්නවා. අපිට අවශ්‍ය වෙනවා යාන් නීඩල් එක. ඉතින් ඔයාලා මේ විදිහට
අපි අර දිගට ඉතිරි කරගත්තු නූලට යාන් නීඩල් එක සම්බන්ධ කරගන්න. ඒ විදිහට සම්බන්ධ කරගෙන අපි හදන්නේ දැන් මේ නීඩල් එකෙන් සම්බන්ධ කරපු විදිහ හොයාගන්න බැරි වෙන විදිහට හංගලා අපේ මේ වටේ සම්බන්ධ කරගන්න. ඉතින් මේ විදිහට මම කොහොමද වටයක් පේන්නේ නැති වෙන විදිහට සම්බන්ධ කරගන්නේ කියන දේ වෙනම වීඩියෝ එකක් කරලා ඇති. නොතේරෙන අයට පුළුවන් ඒක බලලා එන්න. යාන් නීඩල් එකට යාන් එක සම්බන්ධ කරගත්තට පස්සේ පළවෙනි සිංගල් ක්‍රොෂේ එකේ මේ තියෙන ෆ්‍රන්ට් ලූප් එක සහ බෑක් ලූප් එක කියන මේ දෙකම අහුවෙන විදිහට මෙන්න මෙහෙම අපේ යාන් නීඩල් එක ඇතුල් කරගෙන නූල ඇදලා ගන්නවා. ඔන්න ඔය විදිහට. ඒ විදිහට ඇදලා අරගෙන අපි නැවත මේ යාන් නීඩල් එක අපි අවසානයේ ගොතපු පිරවිල්ලේ බෑක් ලූප් එක මේ තියෙන්නේ අපි පැත්තට තියෙන නූල් පොඩට තමයි අපි ෆ්‍රන්ට් ලූප් එක කියන්නේ. අපිට එහා පැත්තෙන් තියෙන ලූප් එකට තමයි බෑක් ලූප් එක කියන්නේ. ඉන් පස්සේ අපි බෑක් ලූප් එකේ මේ විදිහට යාන් නීඩල් එක ඇතුල් කරලා නැවත නූල ඇදලා ගන්න ඕනි. ඔන්න ඔය විදිහට. ඉතින් ඔය විදිහට තමයි වටේ සම්බන්ධ කරපු තැන හොයාගන්න බැරි වෙන විදිහට සම්බන්ධ කරගන්නේ. ඉතින් මේ විදිහට සම්බන්ධ කරගෙන දැන් අපි හදන්නේ මල හදාගන්න. ඔන්න ඉතින් මල හදාගන්න දැන් අපිට අවශ්‍ය වෙනවා මම ඔයාලට කලින් පෙන්නුවේ මෙන්න මේ විදිහට අගහිස මේ විදිහට රවුම් විදිහට නවාගත්තු කම්බියක් අපිට අවශ්‍ය වෙනවා කියලා. ඉතින් මේ හයිය කම්බිය මේ විදිහට අගිස රවුම් විදිහට නවලා ගන්න. ඊට අපි සම්බන්ධ කළාට පස්සේ සිදුරෙන් එළියට මේ කම්බිය ගැලවිලා එන්නේ නැති වෙන තමයි මේ උඩින් රවුමට නවාගන්නේ. ඉතින් මේ අතරදී මම ග්ලූ ගන් එක රත් කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා මුලින්ම මේ කම්බියේ මෙන්න මේ පැත්තට ගම් ටිකක් තවර ගන්න. ඒ විදිහට තවරගෙන අපි මැජික් රින් එකේ ගොතනකොට මේ මැද ඉතිරි වෙන සිදුර තියෙන්නේ. මේ මැජික් රින් එකේ මැද මෙන්න මේ සිදුර තියෙන්නේ. අන්න ඒ සිදුර ඇතුලෙන් මේ විදිහට අපේ කම්බිය දාලා ඇදලා ගන්න. ඒ විදිහට ඇදලා ගත්තාම මෙන්න මේ විදිහට මැදින් කම්බිය අපි ගම් දාලා තියෙන හින්දා සිදුර මැදින් ඇලවෙනවා. නැවත එළියට ඇදිලා එන්නේ නැහැ. ඒ නිසා මේ විදිහට අලවගෙන චුට්ටක් මේක වේලෙන්න තියාගන්න. ඔන්න ඒ විදිහට අපි ගොතාගත්තු මේ මල කොටසට කම්බිය සම්බන්ධ කරගත්තට පස්සේ හොඳට වේලුණාම දැන් අපි හදන්නේ මැද පුරව ගන්න. ඉතින් අපිට පැඩින් අවශ්‍ය වෙනවා. ඉතින් මෙතනදී ඔයාලා පැඩින් පුරවනකොට මේ මල ඇතුලේ කොටසේ 4න් 3ක් වගේ වෙන්න පුරව ගන්න. මේ කට උඩටම වෙනකන් පැඩින් පුරව ගන්න එපා. ඉතින් මම මේ විදිහට පැඩින් පුරව ගත්තා. දැන් අපි නැවත අපේ යාන් නීඩල් එක මේ ඉතිරි කරගත්තු නූලට සම්බන්ධ කරගන්න ඕනි. ඒ සම්බන්ධ කරලා ඔයාලා මුලින්ම බලාගන්න මේ විදිහට අපි දෙකට නැවුවාම හරියටම බැලන්ස් වෙන විදිහට මැද එන්නේ කොතනද කියලා. ඉතින් නැත්නම් ඔයාලට පුළුවන් මේ වටේටම පිරවිලි කීයක් එනවද කියලා ගණන් කරලා ඒක 4ට බෙදලා මාක් කරගන්න. එහෙම වුණොත් ඔයාලට ගානට පිරවලටම මේ කොටස් සමාන වෙන විදිහට මේ මලේ උඩ කොටස මහ ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් හිතේ මිම්මට මේ විදිහට මේ කොටස දෙකට නවලා අවශ්‍ය තැනින් මහ ගන්න. ඉතින් මම මේ විදිහට නවලා මගේ හිතේ මිම්මට මම මේ විදිහට
අනිත් පැත්ත අල්ලලා මහ ගන්නවා. මෙන්න මේ විදිහට අපි තව පාරක් එතන මහගමු. මේ විදිහට අපි ඔන්න මැද මහගත. දැන් තියෙන දෙපැත්ත මහගන්න. ඉතින් මේ විදිහට අනිත් පැත්තේ කොටසත් අපි මෙහෙම නවාගෙන හරි මැදින් නැවෙන තැනට මේ විදිහට යාන් නීඩල් එක ඇතුල් කරනවා. ඒ විදිහට ඇතුල් කරලා අපි මේ විදිහට නූල ඇදලා ගන්නකොට ඔන්න ගානට මැදින් නැවිලා එනවා. ඒකත් අපි මැදට තියලා මේ විදිහට මහ ගන්න ඕනේ. ඔන්න ඔය විදිහට. මේ විදිහට දෙකට නවලා හරි මැදින් යාන් නීඩල් එක ඇතුල් කරලා මේ විදිහට. ඉතින් ඒ කොටසත් මේ විදිහට මැදට හොඳට තද වෙන්න නැවත වරක් මහ ගන්නවා. ඔන්න ඔය විදිහට අපි මලේ උඩ කොටස මහගෙන ඉවරයි. ඉතින් මෙන්න මේ වගේම ලස්සනට අපි උඩ කොටස මහගෙන තියෙන්නේ. ඉතින් ඔයාලා අතින් මේ විදිහට ගානට මේ දාර එන විදිහට හදා ගන්න ඕනි. ඉතින් ඔයාලා මේ ඉතිරි නූල් කෑල්ල මේ විදිහට ලිහෙන්න නැති වෙන මේ මැද චුට්ටක් නැවත වරක් මහගෙන මේ විදිහට අපිට පුළුවන් මේ මලේ මැදින් එළියට ඇදලා ගන්න. ඔන්න විදිහට අරගන්න. ඒ විදිහට දෙවරක් විතර අපි මේ මල මැදිනුත් මහගෙන වැඩි නූල් කොටස මෙහෙම කපලා අයින් කරගමු. කපලා ඔයාලට පුළුවන් මෙතන ඉතිරි නූල් චුට්ට මෙන්න මේ විදිහට ඇතුළට දාගන්න. ඔන්න ඒ විදිහට අපි මල හදාගෙන අවසానයි. දැන් අපි බලමු කොහොමද කොලේ ගොතාගන්නේ කියලා. කොලේ ගොතාගන්න මම මෙන්න මේ පාට ඌල් එක තමයි අරන් තියෙන්නේ. ඒ වගේම මම ඔයාලට කලින් පෙන්නවා වගේ අපිට මෙන්න මේ ෆ්ලෝරල් වයර් එකක් එහෙම නැත්නම් බකට් කම්බියක් අවශ්‍ය වෙනවා. මුලින්ම අපි මේ කොලයේ මැද කොටස ගොතාගෙන ඉමු. මුලින්ම අපි ගොතා ගන්න ඕනේ චේන්ස් 28ක්. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි නවයයි දහයයි 11යි 12යි 13යි 14යි 15යි 16යි 17යි 18යි 19යි 20යි 21යි 22යි 23යි 24යි 25යි 26යි
27යි 28යි. මේ විදිහට මම දංවැල් 28ක් ගොතාගෙන තියෙන්නේ. ඉතින් මේ දංවැල් 28 පළවෙනි දංවැල ඇතෑරලා දෙවෙනි දංවැලට අපි සිංගල් ක්‍රොෂේ එකක් ගොතා ගන්න ඕනි. ඉන්පස්සේ ඊගාව දංවැලට half double crochet එකක් ගොතා ගන්න ඕනි. ඒ විදිහට half double crochet එක ගොතාගත්තට පස්සේ ඉදිරි දංවැල් 18ට එක දංවැලකට එක double crochet එක ගානේ double crochet 18ක් ගොතා ගන්න ඕනි. එකයි දෙකයි තුනයි හතරයි පහයි හයයි හතයි අටයි නවයයි 10යි 11යි 12යි 13යි 14යි 15යි 16යි 17යි 18යි. මේ විදිහට එක දංවැලකට එක ඩබල් ක්‍රොෂේ එක ගානේ 18ක් ගොතාගත්තට පස්සේ ඉදිරි දංවැල් 4ට අපි එක දංවැලකට half double crochet එක ගානේ 4ක් ගොතා ගන්න ඕනි. half double crochet එකයි half double crochet දෙකයි half double crochet තුනයි half double crochet හතරයි. ඉන්පස්සේ ඉදිරි දංවැල් දෙකට එක දංවැලකට සිංගල් ක්‍රොෂේ එක ගානේ දෙකක් ගොතා ගන්න ඕනි. සිංගල් ක්‍රොෂේ එකයි එක දංවැලට සිංගල් ක්‍රොෂේ එකයි. ඉතින් දැන් අපිට ඉතිරි වෙලා තියෙන්නේ එක දංවැලක් විතරයි. ඉතින් මේ දංවැලට අපි සිංගල් ක්‍රොෂේ 3ක් ගොතා ගන්න ඕනි. එකම දංවැලට තමයි අපි සිංගල් ක්‍රොෂේ 3 ගොතා ගන්න. සිංගල් ක්‍රොෂේ එකයි සිංගල් ක්‍රොෂේ දෙකයි සිංගල් ක්‍රොෂේ 3යි. ඉතින් මේ විදිහට සිංගල් ක්‍රොෂේ 3 ගොතාගත්තට පස්සේ අපි දෙවෙනි සිංගල් ක්‍රොෂේ එකට මේ විදිහට
ස්ටිච් මාකර් එක තියාගන්නවා. දැන් අපි මේ විදිහට දන්වැලට එක පැත්තක් ගොතා ගත්තට පස්සේ ඒ විදිහටම අපි ඊළඟ පැත්තත් ගොතා ගන්න ඕනි. ඒ ගොතනකොට ඔයාලා මුලින්ම අපි දන්වැල පටන් ගන්න කලින් ස්ලිප් knot එකක් දානවනේ. ඒ දානකොට මේ විදිහට නූල් කෑල්ලක් ඉතුරු වෙනවනේ. අන්න ඒ නූල් කෑල්ලත් මෙන්න මේ දන්වැලේ අනිත් පැත්ත ගොතාගෙන යනකොට පිරවිලි වලට අහු වෙන විදිහට තියලා ගොතාගෙන යන්න ඕනි. දැන් අපි බලමු කොහොමද අනිත් පැත්ත ගොතාගෙන යන්නේ කියලා. මුලින්ම අපි සිංගල් ක්‍රොෂේ එක ගානේ දන්වැල් දෙකකට ගොතා ගන්න ඕනි. සිංගල් ක්‍රොෂේ එකයි සිංගල් ක්‍රොෂේ දෙකයි. මෙන්න මේ විදිහට මම මේ සිංගල් ක්‍රොෂේ දෙකටත් අහු වෙන විදිහට මේ නූල් කෑල්ල තියලා තමයි පිරවිලි කරගත්තේ. ඉන්පස්සේ ඉදිරි දන්වැල් හතරට half double crochet හතරක් ගොතන්න ඕනි. half double crochet එකයි half double crochet දෙකයි half double crochet තුනයි half double crochet හතරයි. ඉන්පස්සේ අපි නැවත ඉදිරි දන්වැල් 18ට එක දන්වැලකට එක double crochet එක ගානේ double crochet 18ක් ගොතා ගන්න ඕනි. double crochet එකයි double crochet දෙකයි double crochet තුනයි. මෙතනදී ඔයාලට දැන් අපිට මේ නූල් කෑල්ල පෙරවිලි වලට අහුණ ඇති. දැන් තද වෙලා හැංගිලා තියෙන්නේ. ඒ නිසා ඔයාලට පුළුවන් මේ නූල අතෑරලා ඉතිරි පෙරවිලි ටික ගොතා ගන්න. double crochet හතරයි double crochet පහයි double crochet 6යි double crochet 7යි double crochet 8යි double crochet 9යි double crochet 10යි double crochet 11යි double crochet 12යි double crochet 13යි double crochet 14යි double crochet 15යි double crochet 16යි double crochet 17යි double crochet 18යි. ඒ විදිහට double crochet 18 ගොතාගත්තට පස්සේ ඊළඟ අපි දන්වැලට half double crochet එකක් ගොතා ගන්නවා. ඉන්පස්සේ අවසාන දන්වැලට single crochet එකක් ගොතා ගන්නවා. ඔන්න මේ විදිහට අපි කොළයේ පළවෙනි වටය ගොතාගෙන අවසానයි. මේ පළවෙනි වටේ අපි පළවෙනි single crochet එක මුදුනට slip stitch එකක් මගින් මේ විදිහට සම්බන්ධ කරනවා. ඉන්පස්සේ දන්වැලක් ගොතා ගන්නවා. දැන් අපි අවසාන වටය ගොතා ගන්න යන්නේ. කියන්නේ දෙවෙනි වටේ තමයි ගොතා ගන්න යන්නේ. ඔන්න දැන් අපිට අවශ්‍ය වෙනවා අපි අර ගත්තු මල් කම්බිය. ඔන්න මේ විදිහට මම මල් කම්බිය අරගෙන එක සමානව තියලා නවාගෙන තියෙන්නේ. ඉතින් ඒ නවනකොට මෙතන මේ රවුමක් විදිහට තියාගන්න. මේක උල් වෙන්න නවා ගන්න එපා.
ඒ විදිහට නවාගෙන අපි මේ කම්බිය අපි දාගත්තු මෙන්න මේ දන්වල ඇතුලෙන් ඇතුල් කරන්න ඕනි. මේ විදිහට. දැන් අපිට මේ කම්බියත් අල්ලගෙන ගොතා ගන්න තමයි තියෙන්නේ. ඉතින් චුට්ටක් අපහසුයි. ඒක ඉතින් ටිකක් ගොදාගත්තට පස්සේ මැග ඇරෙනවා. ඉතින් ඒ නිසා දැනට චුට්ටක් මේ නූලයි කම්බිය චුට්ටක් අල්ලගෙන හිමිසරේ ගොතා ගන්න. ඉතින් මේ විදිහට අපි දෙවෙනි වටේට දන්වලක් දාලා පටන් ගත්තට පස්සේ සිංගල් ක්‍රොෂේ එක පිරවිල්ලකට එක ගානේ 27ක් ගොතා ගන්න ඕනි. සිංගල් ක්‍රොෂේ 1යි සිංගල් ක්‍රොෂේ 2යි සිංගල් ක්‍රොෂේ 3යි සිංගල් ක්‍රොෂේ 4යි සිංගල් ක්‍රොෂේ 5යි සිංගල් ක්‍රොෂේ 6යි සිංගල් ක්‍රොෂේ 7යි සිංගල් ක්‍රොෂේ 8යි සිංගල් ක්‍රොෂේ 9යි සිංගල් ක්‍රොෂේ 10යි 11යි 12යි 13යි 14යි 15යි 16යි 17යි 18යි 19යි 20යි 21යි 22යි 23යි 24යි 25යි 26යි 27යි. ඉතින් මෙතනදී ඔයාලට මේ පිරවිලි 27 ගණන් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා පටන් අරගෙන අපි ස්ටිච් මාක් එක තියාගත්තු පිරවිල ළඟට වෙනකම්ම සිංගල් ක්‍රොෂේ එක ගානේ ගොතා ගත්තාම හරි. ඒ විදිහට අපි ස්ටිච් මාක් එක ළඟට ගොතා ගත්තට පස්සේ අපි මේ ස්ටිච් මාක් එක අයින් කරලා ඒ ස්ටිච් මාක් එක තියාගත්තු පිරවිල්ලට සිංගල් ක්‍රොෂේ 1යි දන්වැල් 1යි එතනටම සිංගල් ක්‍රොෂේ 1යි ගොතා ගන්න ඕනි. ඒ විදිහට අපි ගොතාගෙන අවසන් වුණාට පස්සේ දැන් තියෙන්නේ අපිට අවසාන පෙරවිල්ල වෙනකන් නැවත සිංගල් ක්‍රොෂේ එක ගානේ ගොතාගෙන යන්න.
ඔන්න මේ විදිහට අපි අවසාන පිරවිල දක්වා ගොතාගෙන තියෙන්නේ. දැන් ඔයාලට පුළුවන් අතින් මේ විදිහට ඇදලා කොලේ ලස්සනට හැඩ එන විදිහට හදාගන්න. ඉතින් මේ විදිහට කොලේ හැඩය හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ කොටස කවර් වෙන විදිහට ඔතා ගන්න. අවශ්‍ය දිග ප්‍රමාණයට තියලා නූල කපලා අයින් කරගන්න. ඉතින් ගම් ටේප් තියන අයට උනත් ඔයාලා මුලින්ම පොඩ්ඩක් චුට්ටක් මේ ඉස්සරහට වෙන්න නූලෙම ඔතා ගන්න. ඔන්න ඒ විදිහට අපි නූලත් කපලා අයින් කරගත්තට පස්සේ දැන් තියෙන්නේ මෙන්න මේ කම්බි දෙකම අහු වෙන විදිහට තියලා මේ නූල ඔතා ගන්න. මේ විදිහට මේ කම්බි දෙකම එකට තියලා අහු වෙන විදිහට වටේටම නූල මේ විදිහට ඔතා ගන්න. ඒ විදිහට ඔතාගෙන ඔයාලට පුළුවන් මේ විදිහට කම්බි දෙක චුට්ටක් ඈඩ් කරලා ඒ මැදින් මේ විදිහට අපි ඔතාගත්තු නූල දාන්න. දාලා මේ කම්බි දෙක හොඳට මේ විදිහට ඔතා ගන්න. ගම් ටේප් නැති අයට පුළුවන් සම්පූර්ණයෙන්ම මේ කම්බි දෙක වැහෙනකම්ම මේ නූලෙන් ඔතාගෙන අගිස්සෙදි මේ විදිහට මේ හදා ගන්න. ඉතින් මම ගම් ටේප් කරන හින්දා මම ටිකයි මේ නූල ඔතාගන්නේ. ඒ විදිහට ඔතාගත්තට පස්සේ මම නූල කපනවා. ඒ නූල කැපුවට පස්සේ අපි මෙතනින් කම්බි දෙකට හිර කරලා තියෙන නිසා මේ නූල නැවත ලිහෙන්නේ නැහැ. ඒ වගේම අපි කලින් අර පිරවිලි වලට යට වෙන්න ගොතාගත්තු නූල් කොටසත් කපලා අයින් කරගමු. ඔන්න ඔය විදිහට අපි කොලය ගොතාගෙනත් අවසానයි. දැන් තියෙන්නේ අපිට මේ මලයි කොලයයි එකට සම්බන්ධ කරගන්න. මේ තියෙන්නේ අපි මුලින්ම හදාගත්තු මල සහ කොලය. දැන් අපි මේ දෙකම ගම් ටේප් කරගන්න හදන්නේ. ඉතින් ගම් ටේප් නැති අයට පුළුවන් කොළ පාට ඌල් එකක් අරගෙන මෙතන ඉඳලම ඔයාලට මේ කොලේ සම්බන්ධ කරගන්න තැනට වෙනකම් ඔතාගෙන ඉන්න. ඉතින් මල් ළඟ ගම් ටේප් තියෙන නිසා මම මේ විදිහට ගම් ටේප් කරගන්නවා. ඒ විදිහට ගම් ටේප් කරගෙන එන අතරමඟදී මම මේ විදිහට කොලයත් මෙතනට තියලා දෙකම එකට ගම් ටේප් කරගන්නවා. ඔන්න මේ තියෙන්නේ අපි ඒ විදිහට හදාගත්තු අපේ ටියුලිප් මල. ඉතින් හරිම ලස්සනට හරිම ලේසියෙන් හදාගන්න පුළුවන් රටාවකට තමයි මේ මල අපිට ගොතා ගන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදියට ඔයාලට ලස්සනට පාට පාටින් මේ මල් ගොතා ගන්න පුළුවන්. මොකද මේ මල් ගොතා ගන්න අපිට ගොඩක් ඌල් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලා එක එක නිර්මාණ ගොතලා අර ඉවර වෙලා තියෙන පුංචි පුංචි නූල් වලින් උනත් අපිට මේ විදියට ලස්සනට ටියුලිප් මල ගොතා ගන්න පුළුවන්.
ඉතින් මම හිතනවා ඔයාලට අද කොහොමද මේ ටියුලිප් මල ගොතා ගන්න කියලා පැහැදිලි වෙන්න ඇති. ඔයාලට මොන හරි අපහැදිලි තැනක් තියෙනවා නම් කමෙන්ට් කරන්න. ඒ වගේම මගේ පාඩම් මාලාව ගැන ඔයාලගේ අදහසත් පහලින් කමෙන්ට් කරගෙන යන්න කියලා ආදරෙන් ඉල්ලනවා. එහෙනම් තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න.